හරි guys. අපි දැන් මේ වීඩියෝ එකෙන් කතා කරන්න යන්නේ මේ Android Studio එක භාවිතා කරලා අපේ පළවෙනි Android application එක build කරගන්නේ කොහොමද කියන එක ගැන. දැන් ඊට කලින් මම මෙතෙන්දි කතා කරන්න කැමතියි දැන් මේ Android Studio අපි ඉස්සෙල්ලාම open කළාට පස්සේ අපිට දකින්න පුළුවන් දේවල්. එතකොට මේ වම් පැත්තේ මට දකින්න පුළුවන් මෙතන මේ Android කියන එකට දැම්මට පස්සේ මෙතන manifest file එකක් තියෙනවා. එතකොට ඒක මේ විදිහට extend කරන්න පුළුවන්. ඊට පස්සේ මෙතන Java file එකක් තියෙනවා. මේ තියෙන main activity එක Java file එකේ. එතකොට මෙතන මේකෙන් අපිට මේ Android Studio එකෙන්ම ලබා දෙන test දෙකක් විතර තියෙනවා මේ විදිහට. ඊට පස්සේ ඊට යටින් අපිට තියෙනවා resources file එක. එතකොට ඒකේ drawable layout මේ විදිහට තියෙනවා. ඊට පස්සේ යටින් තියෙනවා Gradle script එක. ඉතින් මේ දේවල් ගැන අපි ඉස්සරහට තව වැඩි වශයෙන් කතා කරනවා. මම මේ නිකන් පැහැදිලි කිරීමක් වශයෙන් තමයි මේ දේවල් කිව්වේ. එතකොටම අපි මේක open කරා ගමන්ම අපිට Android Studio එකේ අපිට දැක ගන්න පුළුවන් main activity එක. ඒ කියලා කියන්නේ main activity කියන්නේ අපේ application එකේ coding part එක තියෙන්නේ මෙන්න මේ main activity එකේ. අපි Java වලදී සමහර වෙලාවට ඉගෙන ගන්නවා class එකක් කියලා. ඒ වගේ අපිට Android Studio එකේදී සරලව කිව්වොත් මේ activity එකක් තමයි හම්බ වෙන්නේ. එතකොට මේ විදිහට තමයි අපේ coding part එක යන්නේ. එතකොට අපි coding part එක වගේම අපිට මේ Android Studio වල දෙනවා design part එක. එතකොට design part එක ගැන තියෙන මෙන්න මේ activity main.xml කියන මෙන්න මේ පැත්තට ගියාට පස්සේ තමයි අපිට design part එක හොයාගන්න පුළුවන්. එතකොට ඔයාලා මේක ඉස්සෙල්ලාම නම් මේ XML එකට design part එකට දාන්නේ ඔයාලට මෙන්න මේ විදිහට තමයි දැක ගන්න පුළුවන් වෙන්නේ design එකයි blueprint එකයි දෙකම තියෙන විදිහට. හරිද? නමුත් මම පහසු වෙන්න මෙන්න මේ icon එක click කරලා මම මෙතන design කියන කෑල්ල විතරක් දාගන්නවා. එතකොට මේක අපිට minimize කරන්න පුළුවන්, zoom කරන්න පුළුවන් මෙන්න මේක භාවිතා කරලා. හරිද? මෙන් zoom කරලා දැන් මම zoom out කළා. එතකොට මේ thumb එක භාවිතා කරලා මෙහෙම කරන්න පුළුවන්. අපි ඒක අයින් කරගමු. හරි. ඊගාවට මම දැන් කතා කරන්න යන්නේ මේකේ මේ තියෙන palette එක ගැන. මේ palette එක කියන එකෙන් තමයි අපිට අවශ්‍ය design එකක් මේකට දාගන්න අපිට හැකියාව තියෙනවා. එතකොට මෙතන text තියෙනවා, buttons තියෙනවා. මම උදාහරණයක් විදිහට මේක කරලා පෙන්නන්නම්. අපි මේ ගැන වැඩිදුරට කතා කරනවා. මෙන්න මේ විදිහට button එකක් මේකට දාගන්න පුළුවන්. හරිද? මේ වගේ වැඩ තමයි මේකේ තියෙන්නේ. එතකොට තව දුරටත් කියනවා නම් අපිට මේ design part එකේ අපිට මේකේ landscape එක portrait ඒ දේවල් වෙනස් කරගන්න පුළුවන්. ෆෝන් එක දැන් මේ අතර තියෙනවා නම් ඔන්න ඔය විදිහට හදාගන්න. ඔන්න ඔය වගේ දේවල්ුත් අපිට පුළුවන්. එතකොට මම මේක portraitම තියනවා. අපි දැන් ඒ දේවල් ගැන තවදුරටත් ඉස්සරහට වැඩි වශයෙන් කතා කරන්න බලාපොරොත්තු වෙනවා. මේක මූලික හැඳින්වීමක් විදිහට තමයි මම මේ දේවල් වලට විස්තර කළේ. එතකොට ඊළඟට අපි දැන් මේ වගේ හදන මොකක් හරි design part එකක් run වෙන්න නම් අපිට තියෙන්න ඕනේ virtual device එකක්. එහෙම නැත්නම් emulator එකක්. ඒක කොහොමද හදාගන්නේ? අන්න ඒක තමයි මේ වීඩියෝ එකෙන් ඊගාවට මම කතා කරන්න යන්නේ. AVD එකක් කියලා කියන්නේ Android virtual device එකක් කියන එක. එතකොට මේ AVD එකකින් කරන්නේ අපි මේ හදන මොකක් හරි application එකක් අපි run කරලා බලන්න සරලවම කිව්වොත් අපි computer එක ඇතුලේ හදාගන්න අපේ PC එක ඇතුලේ හදාගන්න phone එකක් වගේ තමයි මේ AVD එක. එහෙම නැත්නම් Android virtual device එක වැඩ කරන්නේ. සරලව සිංහලෙන් කිව්වොත්. අපි දැන් ඒක install කරගන්න යනවා. එතකොට මම ඉස්සෙල්ලාම මෙන්න මේ AVD manager කියන එක ඉස්සෙල්ලාම click කරනවා. හරි දැන් අපිට මේ වගේ එකක් එනවා. මම මෙතන create virtual device කියන එක දෙනවා. හරිද? එතකොට මට මෙතනින් තෝරගන්න පුළුවන් මගේ program එකට අනුව තමයි මම මේක තෝරගන්න ඕනේ. ඇත්තටම මම TV program එකක් හදන්නේ. එහෙම tablet එකකට එකක් නම් මේ විදිහට අපිට තෝරගන්න පුළුවන්. මම සරලවම හදන්නේ phone එකකට එකක්. ඒකින් මම phone එකේ මෙන්න මේ විදිහට තෝරගන්නවා. එතකොට මම ගන්න phone එක මම මෙතනින් ඕන එකක් මට තෝරගන්න පුළුවන්. අපිට resolution ගාන මේ පැත්තෙන් බලන්න පුළුවන්. මෙතන size එක දක්වනවා. එතකොට density එක මේ පැත්තෙන් දක්වනවා. මේ resolution ගොඩක් වැඩි තියෙන එකක් ගන්නවා නම් ඇත්තටම ඒක දැන් ඔයාගේ PC එකේ RAM එක අනුව තමයි ඒක depend වෙන්නේ. මොකද ගොඩක් RAM එකක් ඕනේ. ගොඩක් හොඳ resolution එකක් තියෙන එකක් run කරගන්න නම් මගේ RAM එක 8GB වගේ. ඉතින් මම ටිකක් අඩු resolution එකක් තියෙන එකක් තමයි
මගේ virtual device එක විදිහට තෝරගන්න වෙන්නේ. එතකොට මම මෙතන තෝරගන්නවා Pixel 2 කියන ෆෝන් එක. එතකොට මට මෙතන size එක ratio density මේ වගේ දේවල් මෙතනින් දැන් බලා ගන්න පුළුවන් මේ ගැන details. ඊගොඩ මම next දෙනවා. හරි. දැන් මට මෙතන API level එක බලා ගන්න පුළුවන්. එතකොට Android 11.0 ඒ වගේ විස්තර ටිකක් මට මෙතනින් බලා ගන්න පුළුවන්. ඊළඟට මට මෙතනින් මට මගේ මම ගත්ත ෆෝන් එකට ගැලපෙන සිස්ටම් එකක් ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. එතකොට මට මෙතන ඉස්සෙල්ලාම recommended කරලා තියෙනවා සිස්ටම් වගේක්. ඊගාවට ඒවා API levels, ABI ඒ වගේ දේවල් මෙතන දක්වලා තියෙනවා. හොඳයි මම මේ recommend කරලා තියෙන එකක් තෝරගෙන ඩවුන්ලෝඩ් කරගන්නවා. එතකොට SDK component එකක් install කරගන්න අපිට මේ විදිහට එනවා. මෙතන අපිට ඩවුන්ලෝඩ් කරන්න සිද්ධ වෙනවා. එතකොට මේකට ටික වෙලාවක් ගත වෙනවා මේක ඩවුන්ලෝඩ් වෙන්න ස්ටාර්ට් වෙලා තියෙන්නේ. මම තෝරගත්තු සිස්ටම් එකේ මට MB 927ක් වගේ තියෙනවා. ඉතින් මේක ටික වෙලාවක් ගත වෙනවා. මේක ඩවුන්ලෝඩ් වුණාට පස්සේ මම ඊගාවට කරන්න ඕනේ දේ ගැන කියන්නම්. මම දැන් මේක ඩවුන්ලෝඩ් වෙන්න දානවා. හරි. දැන් මගේ virtual device එක මෙතන install වෙලා තියෙනවා. මම දැන් මෙතන finish දෙනවා. හරි. මට එතකොට අවශ්‍ය නම් මෙතෙන්ට මගේ AVD එකෙන් Android virtual device එකට මට අවශ්‍ය නම් මෙතන නමක් දෙන්න ඕනේ පුළුවන්. ඒත් මම නමක් දෙන්න නැහැ. මම මේ තියෙන එකම තියෙනවා. එතකොට මෙතන අපේ details තියෙනවා. ඒවා change කරන්න ඕන නම් පුළුවන්. මෙතන portrait the landscape ද තියන්නේ කියලා අපෙන් අහනවා. මම portraitම මේක තියෙනවා. එතකොට ඒ වගේම settings ටිකක් තමයි මට මෙතනදිත් බලා ගන්න පුළුවන් වෙන්නේ. මම මෙතනදී finish දෙනවා. එතකොට මට මෙතන creating Android virtual device කියලා එනවා. මේක ටික වෙලාවක් ගත වෙනවා. හරි. දැන් මගේ device manager එකේ මෙන්න මේ විදිහට මගේ virtual device එක install වෙලා තියෙනවා. දැන් මම මේක run කරගන්නට ඕනි. ඊළඟට මම මෙතන මගේ AVD එක run කරගන්නයි යන්නේ. මම මේ බටන් එක ඔබනවා. එතකොට මගේ emulator එකට connect වෙනවා. connect වෙලා මගේ virtual device එක run වෙන්නයි යන්නේ. මගේ Android device එක මේ විදිහට on වෙනවා. හරි මේක on වෙනකන් ටික වෙලාවක් ගත වෙනවා. මම ඊට පස්සේ කතා කරන්නම්. හරි එතකොට මෙන්න මේ විදිහට තමයි අපේ virtual device එක on උනේ. මට ඕන නම් මේකේ zoom in zoom out කරන්න පුළුවන් මේක. එතකොට මට මේ විදිහට මගේ mouse point එකේ මට මේක එහෙ මෙහෙ කරන්න පුළුවන්. දැන් අපි අපේ application එක on කරගන්න පුළුවන්. ඕනනම් මේකෙන් run කරලා බලන්න පුළුවන්. හරි. හරි මම දැන් යන්නේ මගේ virtual device එකේ මගේ application එක run කරගන්න. මම එතකොට මේ application එකේ මගේ application එක මෙන්න මේ විදිහට device design part එකට යනවා. ගිහිල්ලා මම මේකට නිකන් අපිට බලා ගන්න අපි මේකට පොඩි button එකක් add කරමු. මෙන්න මේ විදිහට. හරි මම button එකක් add කළා. ඊට පස්සේ මම මෙතන run කියන button එක දෙනවා. හරි දැන් මේක ටික වෙලාවක් ගත වෙනවා.
හරි එතකොට මේ විදිහට තමයි අපේ අපි මෙව කරපු ඩිසයින් එක මේ විදිහට තමයි ඇප්ලිකේෂන් එක ඔන් වෙන්නේ. එතකොට දැන් මෙතන මේ බටන් එක මේ කොනට ගිහිල්ලා තියෙනවා. අපි ඒක මැදට ගන්න විදිහ ඒ දේවල් ගැන අපි ඉදිරියට කතා කරමු. මම මේ බොහොම සරලව virtual device එක run කරගන්න ආකාරය තමයි මේ පැහැදිලි කළේ. හරි. එහෙනම් මේ වීඩියෝ එකෙන් අපි ඒ ගැන කතා කරලා දැන් ඊගා වීඩියෝ එකෙන් අපි තව දුරටත් මේ ගැන පැහැදිලිව සහ ගැඹුරට කතා කරන්න බලාපොරොත්තු වෙනවා. එහෙනම් මේ වීඩියෝ එකෙන් සමුගන්නවා.